අයිබෝවන් ඉතින් අද කතා කරන්නේ ෆ්‍රී ට්‍රැෆික් එක ඕගොල්ලන්ට ගන්න පුළුවන් හොඳ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එක සම්බන්ධව. ඉතින් අද කතා කරන්නේ රම්බල් එක සම්බන්ධව. ගොඩක් දෙනෙක් දන්නවා ලංකාවේ ගොඩක් දෙනෙක් දන්න සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක් තමයි රම්බල් කියලා කියන්නේ. ඉතින් නොදන්න කට්ටියට තමයි ඉතින් මේ රම්බල් එක ගැන අද පොඩි අයිඩියා එකක් දෙන්න හදන්නේ. මොකද තමන්ගේ තියෙන ව්‍යාපාරේ ඉතින් වර්ධනය කරගන්න, ප්‍රවර්ධනය කරගන්න, ප්‍රමෝට් කරගන්න රම්බල් එක භාවිතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම කියනවා නම් මේ රම්බල් එක උදාහරණයක් විදිහට ගත්තොත් මම උදාහරණ කිහිපයක් කියන්නම්. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ ඇෆිලියේට් මාකටිං කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මේ රම්බල් එකට වීඩියෝ එකක් විදිහට අප්ලෝඩ් කරලා අර TikTok එකට ඒ වගේම තමයි YouTube එකට මෙන්න මේ ආකාරයට වීඩියෝ එකක් විදිහට අප්ලෝඩ් කරලා ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එක දාලා ඩිස්ක්‍රිප්ෂන් එකට ඔයගොල්ලන්ට දාන්න පුළුවන් ප්‍රොඩක්ට් එකේ ලින්ක් එක ඇෆිලියේට් කරන කට්ටියට. ඒ වගේම තමයි ඔයගොල්ලෝ world wide ලෝකේ ලංකාවෙන් එළියට channel කරනවා නම් YouTube channel කරනවා නම් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ YouTube channel එකට වැඩි subscribe ගාණක් වැඩි views ගාණක් එන විදිහට ඔයගොල්ලන්ගේ YouTube channel එක ප්‍රමෝට් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි බ්ලොග් එකක් කරන කෙනෙකුට එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් කරන කෙනෙකුට තව මේක ඇතුළේ ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඒක තමයි මේ ඔයගොල්ලෝ Rumble account එකක් create කරගන්න. ඔයගොල්ලෝ Rumble account එකක් create කරගන්න 100% free. ලංකාවේ වීඩියෝ තියෙනවා මේ Rumble account එකක් කොහොමද හදාගන්න කියලා. ඉතින් මේ Rumble එකේ ඔයගොල්ලෝ print on demand business එක කරනවා නම් POD, Redbubble, Teespring, Sasal ඉතින් මෙන්න මේ වගේ POD සයිට් එක ඔයගොල්ලෝ platform එක shop එකක් දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ගොඩක්ම ඔය ලංකාවේ කරන්නේ Redbubble. ඉතින් ඔයගොල්ලන්ට Redbubble shop එකේ link එක ඔයගොල්ලන්ට පුළුවන් ප්‍රමෝට් කරන්න පුළුවන් Rumble එක ඇතුළත. ඉතින් ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ මේ Rumble එක ගොඩක්ම භාවිතා කරන්නේ මේ අවුරුදු 18න් පහළ කට්ටිය තමයි ගොඩක් මේ Rumble එක භාවිතා කරන්නේ. මේක YouTube වගේම තමයි YouTube එකේ වගේම ඉන්කම් එකක් අපිට ලබා ගන්න පුළුවන් මේ Rumble එකට වීඩියෝ අප්ලෝඩ් කරලා. ඒක වෙනම කතාවක් තියෙනවා. මේ Rumble එකට පුළුවන් ඔයගොල්ලෝ Rumble account එකක් හදාගෙන Rumble account එකට copyright free, ඒ කියන්නේ copyright issue එකක් නැති වීඩියෝ අප්ලෝඩ් කරලා එන views ගන්න අනුව ඔයගොල්ලන්ට Rumble එක හරහා වෙනම passive income එකක් හදා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ කියන්නේ creator comments වීඩියෝ අප්ලෝඩ් කරලා මේ Rumble එකට ඔයගොල්ලන්ට පුළුවන් වෙනම ඉන්කම් එකක් හදා ගන්න. ඒකත් ඔයගොල්ලෝ හොයලා බලන්න. ඉතින් මම මේකෙදි traffic එක සම්බන්ධව විතරයි කතා කරන්නේ. මම SL Money Guide YouTube channel එක හරහා මම කතා කරනවා Rumble එක හරහා කොහොමද passive income එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලන්ට මම අර කලින් කිව්වා වගේ affiliate marketing කරන කට්ටියටත් ඒ වගේම තමයි YouTube කරන කට්ටියටත් ඒ කියන්නේ ලංකාවෙන් එළියට ඒ කියන්නේ global විදිහට ඕගොල්ලෝ YouTube channel එකක් කරන කෙනෙකුට world wide YouTube channel එකක් කරන කෙනෙකුට හොඳ traffic එකක් හදා ගන්න පුළුවන් තමන්ගේ channel එකට rumble.com හරහා. ඉතින් එහෙමනම් ඕගොල්ලන්ට අවම SLP Traffic YouTube channel එක ඔයගොල්ලෝ තාම subscribe කරලා නැතිනම් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි bell button එක all කියලා දාගන්න. වීඩියෝ එකක් දැම්ම සැනින් notification එක එනවා ඉක්මනට ඇවිල්ලා ඔයගොල්ලන්ට වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි E-money best trips පැටලෙනවා. E-money best trips තාම ආටිකල් ටික කියවලා නැත්නම් ඔයගොල්ලෝ ආටිකල් ටික කියවන්න. ඒ කියන්නේ account එක follow කරන්න, account එක follow කරලා article ටික කියවන්න. ඒ වගේම තමයි අපේ තියෙනවා group එකක් තියෙනවා. මේ group එකට join වෙන්න Facebook group එකක් තියෙනවා. group එකට join වෙන්න මම ඒකේ link එක මම මේ video එකේ description එකට දාලා තියෙනවා. ඒ වගේම තමයි Telegram group එකකට ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන්. ඉතින් Telegram group එකට තාම join වෙලා නැත්නම් Telegram group එකේ link එක මේ video එකේ පහළ description එකට දාලා තියෙනවා. ඉක්මනට ඇවිල්ලා ඔයගොල්ලන්ට Telegram group එක හරහා එකතු වෙන්න පුළුවන්. ඉතින් මේ මට මේ තව දෙයක් කියන්න කියලා හිතුණා. මේ ඒ තමයි මේ subscribe කරලා නැහැ. ඉතින් මේ වීඩියෝ 2-3 තාම දාලා තියෙන. ඉතින් තාම subscribe කරලා නැහැ. ඕගොල්ලන්ට මේ traffic එක සම්බන්ධව ඕගොල්ලන්ට ලොකු idea එකක් නැත්තම්. හරිද? ඕගොල්ලන්ට මේ traffic එක සම්බන්ධව ඕගොල්ලන්ට ලොකු idea එකක් තාම නැහැ කියලා මම හිතනවා. ඒකට හේතුව traffic එක කියලා කියන්නේ ඉතින්
අපි මොකක් හරි ව්‍යාපාරයක් කරනකොට අපි ඔන්ලයින් ෆීල්ඩ් එකේ දෙයක් කරනකොට ඇත්තටම කියනවා නම් අපිට මේ ට්‍රැෆික් එක කියන දේ අපිට වැදගත්. ඒ කියන්නේ අපිට paid විදිහට ගන්න විදිහක් නැහැ. ඉතින් paid විදිහට ගන්නවා නම් අපි සල්ලි වියදම් කරන්න ඕනේ. Google ad ගහන්න පුළුවන්, Facebook ad ගහන්න පුළුවන්, solo ad ගහන්න පුළුවන්, social media ad ගහන්න පුළුවන්, bin ad. ඉතින් මේ වගේ নানা ප්‍රකාර විදි තියෙනවා. ඉතින් අපිට ad මගින් අපේ ව්‍යාපාරය ප්‍රවර්ධනය කරගන්න, ප්‍රොමෝට් කරගන්න පුළුවන්. හැබැයි ඉතින් වැඩේ වෙලා තියෙන්නේ අපිට එහෙම බජට් එකක් නැහැනේ. ඒ කියන්නේ අපිට එහෙම ඇඩ් එකක් ගහ ගන්න තරම් paid විදියට ඇඩ් එකක් ගහ ගන්න තරම් තාම අපිට වත්කමක් නැහැ. ඉතින් ඒක නිසා තමයි මේ free, ඒ කියන්නේ social media හෝ වේවා, එහෙම නැත්නම් forums හෝ වේවා, free ad වේවා, කොහොම හරි කමන්නේ free විදියට අපිට 100% free කිසිම වියදමක් නැතුව අපි කරන online business එක, එහෙම නැත්නම් අපි කරන online category එක අනුව අපි කොහොමද මේ free traffic එක ගන්න, ඒකට උදව් කරගන්න පුළුවන් social media මොනවද කියලා තමයි මේ කතා කරන්නේ. ඉතින් කවුරු හරි හිතාගෙන ඉන්නවා නම් මේක හරහා සල්ලි හම්බ කරන්න බෑනේ, මේ මොකද්ද මේ social media හරහා මේ කිව්වට කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඔයගොල්ලෝ affiliate marketing කරත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම affiliate marketing කරන කෙනෙකුට අත්‍යවශ්‍ය දෙයක් තමයි එයා traffic එක හදාගන්න එක. traffic එකක් හදාගන්න නැතුව affiliate marketing කරන්න බෑ. ඒකට හේතුව affiliate marketing වලදී Pinterest එකයි, Facebook එකයි, එහෙම නැතිනම් තාම අක්කාරි Quora වගේ social media platform එක. Quora එක කියන්න නම් forum එකක්, ලෝකයේ ලොකුම forum එකේ වුණාට අපිට හිතන්නකෝ අපි Pinterest එකයි, Quora එකයි, Instagram එකයි මේ දෙකක් තුනක් කතා කරා කියලා ඇත්තටම වැඩක් නැහැ. එහෙම sales ගන්න බෑ. ඉතින් ඒක නිසා තමයි සාමාන්‍ය social media ඒක කියන්නේ අපිට monthly visitors ලගෙන් අපිට වැඩක් නැහැ. ඒ කියන්නේ මිලියනයක් වෙනවද, මිලියන 10ක් වෙනවද, එහෙම නැතිනම් බිලියනයක් වෙනවද, බිලියන 10ක් වෙනවද නෙමෙයි වැදගත්. ඒ කියන්නේ ඒ කියන්නේ අපි social media ටික හරියට pro කරගන්න ඕනේ. niche එකකට එක niche එකක් හෝ එක niche එකක් තෝරගන්නවා. එක niche එකක් තෝරගෙන ඉවරවලා අපි affiliate marketing කරනවා නම් ඒ niche එක යටතේ social media අපි grow කරගෙන යන්න ඕනේ. එතකොට අපිට social media මේකට එන traffic එක අඩුයි, මේකට එන traffic එක අඩුයි කියලා අපිට වෙන්වෙන්ම අයින් කරන්න බෑ. මොකද අපි free traffic එක නොමිලේ ලබා ගන්න traffic එක අපි කොතනකින් හරි කමන්නේ අපි අනිවාර්යයෙන්ම traffic එක ලබා ගත යුතුයි. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ දැන් print on demand කරනවා නම් උදාහරණයක් විදිහට Redbubble ලංකාවේ කරන කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට තියෙන ගැටලුව තමයි design 50-100ක් දාලා තියෙනවා. t-shirt designing නම් t-shirt designing 50ක් දාලා තියෙනවා. ඒ වුණාට මට එක sales එකක්වත් වෙන්නේ නැහැ නේ කියලා කියනවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන වැරද්දක් තමයි ඔයගොල්ලෝ shop එක create කරාට වැඩක් නැහැ, design ටික upload කරාට වැඩක් නැහැ. ඔයගොල්ලන්ගේ shop එක පුළුවන් තරම් ඔයගොල්ලෝ social media හරහා promote කරන්න ඕනේ. ඒ කියන්නේ පුළුවන් තරම් view කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ business එක, ඔයගොල්ලන්ගේ shop එක. ඉතින් ඒ වගේම තමයි affiliate marketing කරන කෙනෙක් වුණත් මේ Pinterest එකේ ගිහිල්ලා account එකක් create කරලා niche එකට ගැලපෙන board එකක් දාලා ඉවර වෙලා pin ටිකක් දැම්ම කියලා එහෙම sales වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ පුළුවන්ම තරම් මේ දාන social media වල registration එක වෙලා niche එකට ගැලපෙන විදියට post හරි කමන්නේ, article හරි කමන්නේ, ඔයගොල්ලෝ සතියක් දෙකක් තුනක් දාගෙන ඔයගොල්ලන්ගේ traffic එක, ඒ කියන්නේ සෙනඟ, ඔයගොල්ලන්ගේ niche එකට ගැලපෙන මිනිස්සු කොට්ටාසයක් ඔයගොල්ලෝ හදාගන්න. එතකොට තමයි ඔයගොල්ලන්ගේ business එක ඉක්මනට grow කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් print on demand කරත් මම අර කලින් කිව්වා වගේ එහෙමයි ඔයගොල්ලෝ freelancing කරත්. උදාහරණයක් විදිහට ලංකාවේ ගොඩාක් කට්ටිය ගන්න වැරද්දක් තමයි freelancing කරනකොට 5 එකේ ගිහිලා gig එකක් දානවා. එහෙම නැත්නම් වෙන මොකක් හරි මේ freelancing site එක ගිහිලා ඔයගොල්ලෝ gig එකක් දානවා. gig එකක් දාලා ඉවරලා gig එක එහෙම්මම තියෙනවා. online හිටියා කියලාම orders එන්නේ නැහැ. පුළුවන් තරම් බලන්න පිටට තමන්ගේ service එක ගෙනියන්න. social media හරහා පුළුවන් තරම් promotion එකක් කරන්න බැරි කමක් නැහැනේ. මොකද ඕගොල්ලන්ට මේ free traffic එක, ඒ කියන්නේ මේ free social media, ඒ කියන්නේ මේ social media හරහා ඕගොල්ලන්ට දෙයක් මොනවා හරි promote කරන්න free නේ තියෙන්නේ. ඉතින් මේ free තියෙන දේෙන් පුළුවන් තරම් ඔයගොල්ලෝ උදව්වක් ලබා ගන්න. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ගේ gig එක පුළුවන් තරම් promote කරන්න මේ social media හරහා. ඉතින් එතකොට මේ channel එක ගොඩක් ඕගොල්ලන්ට වැදගත්. ඒ කියන්නේ මේ දැන් කවුරු හරි හිතනවා නම් අනේ මේක වැදගත් නැහැ, මේකෙන් මුදල් උපයන්න බැහැයි කියලා හිතනවා නම් ඒ මනුස්සයා තමයි මහ ගොම් මිනිස්සෙක්. ඒකට හේතුව තමයි මේකෙන් කරන්නේ ඔයගොල්ලන්ට
සම්පූර්ණම තමන්ගේ ව්‍යාපාර තමන් ඔන්ලයින් බිස්නස් එක මොන පැත්තෙන් කරත් මොන දේ කරත් තමන් බ්ලොග් එකක් කරත් වෙබ්සයිට් එකක් කරත් දැන් ගොඩාක් දෙනෙක් හිතන් ඉන්නවා බ්ලොග් එකක් කරනකොට අපිට Pinterest එකේ ගිහිල්ලා මේ Pinterest එකේ ප්‍රොමෝට් කරා නම් හරි එහෙම නැත්නම් මේ Facebook එකේ ප්‍රොමෝට් කරා නම් හරි ට්‍රැෆික් එක ගත්තා නම් හරි කියලා. එහෙම නෙවෙයි. ඕගොල්ලෝ බ්ලොග් එකක් කරනවා නම් පුළුවන්ම තරම් USA, UK, Canada, Australia මේ ඊට පස්සේ ජර්මන් මේ වගේ සාමාන්‍යයෙන් හොඳ ට්‍රැෆික් එක ගැන හොඳ ෆොරින් කන්ට්‍රි වල ඒ කියන්නේ හොඳ ෆොරින් කන්ට්‍රි තියෙනවානේ. ඒ කන්ට්‍රි වල හොඳ ට්‍රැෆික් එකක් එනවා මෙන්න මේ වගේ අපි වැඩි ලංකාවේ කතා කරන්නේ නැති සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් තියෙනවා. ලංකාවේ ගොඩක් දෙනෙක් කතා කරන්නේ Pinterest එක සම්බන්ධව ඊට අමතරව Instagram, Facebook මේ ටික විතරයි. හැබැයි ගොඩක් දෙනෙක් කතා කරන්නේ නැහැ මේ වගේ තව තියෙනවා හොඳ ට්‍රැෆික් එකක් අපිට ගන්න පුළුවන් අපේ ව්‍යාපාරයට. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ channel එක subscribe කරේ නැතුණා කියලා මට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඒක මට ප්‍රශ්නයක් නෑ. මොකද මම දන්නවා මේක අනිවාර්යයෙන්ම grow වෙනවා කියලා. ඒකට හේතුව traffic එක කියන දේ ඕනෑම online field එකේ ඕනෑම කෙනෙකුට ඉතාම වැදගත් නිසා. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ තාම subscribe කරලා නැතිනම් channel එක subscribe කරලා තියාගන්න. මොකද ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ තාම Telegram group එකට join වෙලා නැත්නම් Telegram group එකට join වෙන්න. මොකද Telegram group එක හරහා ඉතාම වටිනා කියන දේවල් ගොඩක් කතා කරනවා. ඉතින් අද Rumble එක ගැන තමයි ඉතින් කතා කරන්නේ. ඉතින් Rumble එකේ අපි මුලින්ම ගිහිල්ලා traffic එක පොඩ්ඩක් බලමු. Rumble site එකට එන traffic එක පොඩ්ඩක් බලමු. මම ගියා similar web එකට. similar web එකට ගියපුවම පස්සේ global rank එක, USA country rank එක, ඒ වගේම තමයි category rank එක. ඕගොල්ලන්ට පේනවා ඇති සාමාන්‍යයෙන් draw වෙනවා. ඒ කියන්නේ draw වෙලා අපවයි පොඩි පොඩ්ඩක් අහපවයි site එක චුට්ටක් විතර Rumble එක මේ අහපවයි අඩු වෙලා තියෙනවා traffic එක. ඒ වුණාට සමස්තයක් විදියට ගත්තන් පස්සේ monthly visitorsලා මිලියන 110.8ක්. ඇත්තටම කියනවා නම් මිලියන 110ක් කියලා කියන්නේ ලොකු traffic එකක්. ඉතින් මෙතනදී අපිට top country පහ ගත්තන් පස්සේ ඔයගොල්ලන්ට හොඳටම හොඳ දෙයක් කරගන්න පුළුවන්. ඒක තමයි මේ ඇමරිකන් USA 51.13යි. ඒ වගේම තමයි කැනඩා, UK, ඕස්ට්‍රේලියා, ජර්මන්. ඉතින් එතකොට මෙතන මේ country පහම ලෝකේ තියෙන හොඳම ධනවත් රටවල් පහක්. ඉතින් අපිට හරිය ලේසි වෙන්නේ මේ වගේ country පහක් ඇතුළ, ඒ කියන්නේ මේ වගේ country පහකින් traffic එක එන social media platform එකක් කරා අපේ දෙයක් ඉක්මනට promote කරගන්න. විශේෂයෙන්ම affiliate marketing කරන කට්ටිය ලංකාවේ ඇතුළත ගොඩක් කතා කරේ නැතුණාට ඔයගොල්ලෝ ගිහලා බලන්න පොඩ්ඩක් YouTube එකේ search කරලා බලන්න affiliate marketing tutorial තියෙනවා ඉංග්‍රීසි වලින්. අන්න ඉංග්‍රීසි වලින් තියෙන tutorial ගිහලා බලන්න. ගොඩක් වෙලාවට මේ Rumble එක හරහා affiliate marketing කරන විදිය සම්බන්ධව වීඩියෝ දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ Rumble එකට තියන්න තියෙන වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එකක් දාලා YouTube එක වගේම තමයි Pinterest එකත් හා සමාන ටිකක් ඒ හා සමානයි. වීඩියෝ එක දැම්ම ටයිටල් එක දැම්ම description එකට අපිට දාන්න පුළුවන්. ස්පෑම් වෙන්නේ නැහැ, අයින් කරන්නේ නැහැ, එහෙම කිසිම කතාවක් නැහැ. ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ product එකේ නැත්නම් website එකේ blog එකේ ඕගොල්ලන්ගේ print on demand කරනවා නම් ඕගොල්ලන්ගේ shop එකේ, එහෙම නැත්නම් ඕගොල්ලෝ YouTube කරනවා නම් ඕගොල්ලන්ගේ YouTube channel එකේ link එක description එකට දාන්න පුළුවන්. ඉතින් දාලා හරියටම related වෙන keyword ටික දාලා වීඩියෝ එකට අර YouTube එකේ වගේම තමයි හරිම tag ටික එහෙම නැත්නම් හරිම keyword ටික දාලා ඕගොල්ලන්ට publish කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට Rumble එකේ වෙන්න මේ විදිහට මේ වෙනකොට Rumble එක ඇතුලේ මේ කියන්නේ මේ වෙනකොට හොඳම channel ටික මෙතනින් පෙන්නනවා. ඒ වගේම තමයි trending වලින් පෙන්නනවා. මේක Rumble එකේ හොඳම trending වෙලා තියෙන trend වෙලා තියෙන channel මොනවද, videos මොනවද කියලා පෙන්නනවා. ඉතින් home එක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙතනින් අර YouTube එකේ වගේම තමයි sports තියෙනවා, music තියෙනවා, gaming තියෙනවා, news තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ කැටගරි තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ ටික බලා ගන්න පුළුවන්. ජෝක් තියෙනවා, ගොඩක් දේවල් තියෙනවා. ඉතින් එතකොට ඕගොල්ලන්ට අර YouTube එක හා සමානව තමයි හොඳට views වෙනවා. ඉතින් මේ ඕගොල්ලන්ට පේන්නම ඇති මෙයා මේ වීඩියෝ එක අප්ලෝඩ් කරලා පැය 6යි කොච්චර views ඇවිල්ලා තියෙනවද කියලා ඕගොල්ලන්ට ගිහලා බලන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට තියෙන්නේ මේක මුලින්ම ඕගොල්ලෝ account එකක් create කරගන්න ඕනේ. ඉතින් මම Rumble එක හරහා affiliate marketing කොහොමද කරන්න කියලා මම කතා කරනවා මේ
SL Money Guide YouTube channel එකේ ඉතින් channel එකේ SL Money Guide YouTube channel එකේ link එකත් මම පහල description එකට දාලා තියෙනවා. ඒ වගේම තමයි මේ Rumble එකේ රහස් 10ක් මම කතා කරනවා Telegram group එක හරහා. ඉතින් ඕගොල්ලෝ Telegram group එකට join වෙලා නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් Telegram group එකට join වෙන්න. ඉතින් ඕගොල්ලන්ට තියෙන මේ Rumble account එකක් create කරගන්න ඕගොල්ලන්ට වෙන්න බතින් sign up කියන තැනින් ඕගොල්ලන්ට ඉදිරියට ගිහිල්ලා Rumble එකේ ඕගොල්ලන්ට හදා ගන්න පුළුවන් මේ free account එකක්. මේ free account කියලා තියෙන්නේ මේ free account එකක් හදා ගන්න පුළුවන්. මේ business account එකක් හදා ගන්න නම් බෑ ඕගොල්ලන්ට. මම දන්න තරමට මම හදලා ඒ කියන්නේ මම හදලා තියෙන free account එකක්. ඉතින් ඕගොල්ලන්ට free account එකක් හදන්න පුළුවන්. ඒ කියන්නේ publish account එකක් හදන්නත් බෑ. මේ වගේම තමයි business account එකක් හදන්නත් බෑ. free account එකක් ඕගොල්ලන්ට හදන්න පුළුවන්. ඒතර free account එකක් හදනකොට ඕගොල්ලෝ දාන ඕගොල්ලන්ගේ name එක ඕගොල්ලන්ගේ real ඇත්තතොරතුරු දාන්න පුළුවන්. ඇත්තතොරතුරු දානවා නම් ගොඩක් හොඳයි. එහෙම නැතිනම් ඕගොල්ලෝ affiliate marketing වගේ දෙයක් කරනවා නම් ඔයගොල්ලෝ ඔක ටිකක් හිතලා දාන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන user name එක මේ user name එක ඉතාම වැදගත්. මොකද channel එකේ නම වෙන්නේ මේ ඕගොල්ලෝ දාන user name එක. එතකොට ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ niche එකට ගැලපෙන user name එකක් ඕගොල්ලෝ භාවිතා කරන්න. ඒක ගොඩක් වෙලාවට හොඳයි. දැන් ඕගොල්ලෝ Redbubble shop එක වගේ මේකට promote කරනවා නම් ඕගොල්ලන්ට Redbubble shop එකේ name එක user name එක විදිහට ඕගොල්ලන්ට භාවිතා කරන්න පුළුවන්. ඕගොල්ලෝ Fiverr කරන්නේ ඕගොල්ලෝ logo design නම් ඕගොල්ලන්ට පුළුවන් logo design වලට සමාන user name එකක් ඕගොල්ලන්ට Redbubble එකේ user name එක විදිහට දාන්න පුළුවන්. ඉතින් මම දැකලා තියෙනවා මේ Redbubble එක හරහා Fiverr gigs promote කරනවා. විශේෂයෙන්ම whiteboard animation වගේ දේවල් මම දැකලා තියෙනවා මේ Rumble එක හරහා promote කරනවා. ඉතින් ඒ වගේම තමයි password එක නැවත password එක email එක වැඩ කරන email එකක් නැවත ඔයගොල්ලන්ගේ email එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන country එක ඕගොල්ලන්ට ලංකාවට දාලා මේ ලංකාවට country එක දාලා හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලෝ affiliate marketing වගේ දෙයක් කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ඉතින් USA UK වගේ රටක් දාලා country එක දාලා මෙතනින් හදන්න. ඊට පස්සේ මෙතනින් ඕගොල්ලන්ගේ address අනම්ම නම් මේ ටික දාන්න ඕනි. ඊට පස්සේ මෙතනින් ඕගොල්ලන්ගේ birthday එක දාන්න ඕන. birthday එක දාලා ඉවරලා මෙතනින් registration එක වෙන්න තමයි තියෙන්නේ. තව වැදගත් දෙයක් තියෙනවා මෙතන මේ ඕගොල්ලන්ගේ මෙතන city එක මේ ටික දාලා මෙතන මේ phone number එක දෙන්න. phone number එක වැඩ කරන phone number එකක් දෙන්න ඕනේ. වැඩ කරන phone number එකක් ඕගොල්ලන්ගේ දෙන්න ඕනේ. ඕගොල්ලෝ මම හිතන්නේ ගොඩක් වෙලාවට ඕගොල්ලෝ ලංකාව විදියට දාලා හදනවා නම් Rumble account එක ගොඩක් හොඳයි. මොකද phone number එක verification කරගන්නත් ඕනේ. ඒක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් USA වගේ රටක් දාලා ඕගොල්ලෝ country එක දාලා මෙතන දැම්මම phone number එක ඒක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. වෙන මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් Rumble account එකක් හදන්න. ඉතින් idea එකක් දුන්නා. ඉතින් මෙතනදී මම ඕගොල්ලන්ට අර කලින් පෙන්නුවා වගේ monthly visitorsලා මිලියන 110.8ක් කියලා කියන්නේ ලොකු traffic එකක්. ඒ වගේම තමයි top country පහ ගත්තාම USA, Canada, UK, Australia, Germany. ඉතින් ඒක නිසා ඕගොල්ලන්ට ලොකු දෙයක් Rumble එක හරහා ඕගොල්ලන්ට කරන්න පුළුවන්. මම අර කලින් කව වගේ Rumble එකේ ඕගොල්ලන්ට passive income එකක් create comments video upload කරලා ඒ video වලට එන views ගන්න ඕගොල්ලන්ට තව passive income එකක් හදාගැනීමේ හැකියාවකුත් ඕගොල්ලන්ට තියෙනවා. ඉතින් YouTube එක හා සමානයි. ඉතින් YouTube එකටත් වඩා හරිම ලේසි මේ Rumble එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් නම් passive income එකක් හදාගන්න වැඩෙත් ඕගොල්ලෝ බලන්න. මට කියන්න තියෙන ඕගොල්ලන්ට traffic එකක් හදාගන්න හොඳටම හොඳයි. ඉතින් අදම වැඩේට බහින්න අදම Rumble account එකක් හදාගන්න. ඕගොල්ලෝ affiliate marketing කරනවා නම් niche එකට ගැලපෙන videos ටිකක් ඕගොල්ලන්ට හදාගන්න බලන්න. ඉතින් ඕගොල්ලන්ට හදාගෙන ඉවර වෙලා ඕගොල්ලන්ට ඒ videos වලට ඒ niche එකට ගැලපෙන product ඕගොල්ලෝ Warrior Plus ද Clickbank ද Amazon Associate එකද එහෙමත් නැතිනම් ඕගොල්ලෝ Digistore24 ද Market Health එකද Sell Health තියෙනවා. තව Monich මේ වගේ මම ගොඩක් දාලා තියෙන ඉතින් ඕගොල්ලන්ට පුළුවන් තමන් කරන්නව affiliate network එක හරහා තමන් තෝරා ගන්නව product එකට ගැලපෙන වීඩියෝ එකක් create කරලා ඒ වීඩියෝ එකට හොඳ description එකක් දාලා link එක දාලා හරි keyword ටික දාලා ඔයගලන්ට publish කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බුනොත් සියලු දෙනාම ජය වේවා.